අපි මුලින් බලමු ඇත්තටම මේ මොකද්ද quotient එක කියන්නේ කියලා. අපි හිතමු 20 බෙදෙනවා 6න් කියලා. 20 6න් බෙදුවම අපි දන්නවා උත්තරේ 3යි ඉතුරු 2යි. එතකොට මේ 3 තමයි quotient එක කියන්නේ. quotient එක කියන්නේ අපි යම්කිසි සංඛ්‍යාවකින් බෙදුවාම ඒකට එන උත්තරේ තමයි මේ quotient එක කියලා කියන්නේ. එතකොට මොකද මේ remainder එක කියන්නේ? remainder එක කියන්නේ දැන් කලින් උදාහරණෙම ගත්තොත් 20 6න් බෙදුවම 3යි ඉතුරු 2යි. මෙන්න මේ ඉතුරු ප්‍රමාණයට තමයි remainder එක කියලා අපි use කරන්නේ. ඇත්තටම මේ Python වල අපිට quotient එකයි remainder එකයි ගන්න හරිම ලේසි ක්‍රමයක් තියෙනවා. අපි translations දෙකක් use කරොත් නිකන් කලින් example එක ගමු 20 translations දෙකක්. ඒ කියන්නේ translation කියන්නේ divide කරන sign එක. දෙකක් use කරොත් මේකේ answer එක මොකක් වෙයිද? answer එක 6යි. හේතුව තමයි 20 3ට බෙදුවාම එන්නේ 6යි. එතකොට ඇත්තටම මේක integer value එකක්. අපිට floats value උනත් මෙහෙම බෙදලා අපිට answer එක ගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට අපි බලමු මොකද මේ remainder එක කියන්නේ කියලා. remainder එක ගන්න අපි modulo sign එකේ sign එකට කියන්නේ අපි modulo sign එක කියලා. remainder එක ගන්න 20 මේ percentage sign එක කියන්නේ modulo sign එක කියලා. බෙදීම 6 සමානයි ඉතුරු 2යි. බෙදීම 6 18යි ඉතුරු 2යි. ඕක තමයි modulo sign එක කියලා කියන්නේ. ඇත්තටම අපිට මෙතන හිතන්න අපිට මේවා වෙනකොට අපිට integers වෙනකොට අපිට float value උනත් use කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. එතකොට ඔයාලට answer කියන්නේ float answer එකක්.